පුතේ, ඔයා ඇයි මෙච්චර තරහින් ඉන්නේ? නැන්දේ හැම වෙලේම තාත්තා මට ටිපි ටිප් එකක් ගෙනාවම අම්මා මාව රවට්ටලා ඒක කනවා. ඇයි මගේ පුතා මේ වගේ අහිතකර කෑම කන්නේ? අම්මයි තාත්තයි මගේ සෙරලැක් එක තරගෙට වගේ කද්දි මම වෙන මොනවා කන්නද? පුතා, අම්මටයි තාත්තටයි සල්ලි ඉතුරු කරගන්න මොනවද දෙන්න පුළුවන් අදහස්? ඔයගොල්ලන්ට මාව නාවලා ඉවර වෙලා රුපියල් 200 500ක් දීලා ක්‍රීම් පවුඩර් ගාන්න එපා කියලා. මම නාලා විනාඩි 5යි. ඔයාගේ අම්මා විතරක් නිදාගන්නේ ඇයි? සද්ද කරන්න එපා. එයා මාව නිදි කරන්න හැදුවා, ඒත් එයාට නින්ද ගියා. පුතා, ඔයා මොකටද මේ සල්ලි එකතු කරන්නේ? ආන්ටි, මං මේ සල්ලි එකතු කරන්නේ ලොකු වුණාම හොනට් එකක් ගන්න. පුතේ, ඔයාට තියෙන විශේෂ දක්ෂතා මොනවද? ආන්ටි, මට දවසම තියාගෙන ඉඳලා නැපිය ගලවපු ගමන් චූ කරන්න පුළුවන්. Nice. අම්මට කවදාවත් කියන්න එපා මාමලා කියලා දෙන දේවල්. මම ඉස්සෙල්ලම අම්මගෙන් බේරිලා ඉඳලා ඇවිත් හේතුව කියන්න. පුතේ, අම්මා ඔයාට දෙයක් කරන්න එපා කිව්වම ඔයා අහනවද? අනේ නෑ නැන්දේ. එපා කිව්වොත් මම ඒකම තව තවත් කරනවා. මාව වැරදි බණ්ඩියකට දාලා තියෙන්නේ. මේක එංගලන්තේ නෙමේනේ අයියෝ. මම ඩොස්ටල මාමිව හොයාගෙන යනවා. පැටියෝ මොකද මේ ගෙදර අයත් එක්ක තරහ වෙලා? අනේ අක්කේ බලන්නකෝ, අම්මයි තාත්තටයි මට තියෙන ත්‍රී පෝස්ට් ටික ඔක්කොම කනවා. ඇයි පුතා අද ඔයා තරහෙන් වගේ? බෑ. අනේ මේ බාප්පා මගේ චුංකුරුල්ල කඩන්න හදන ලේද්ද මත තියෙන්නෙත් තෙත්තලයි. මං යනවා පොලිසි. කොහෙද පුතා මේ යන්නේ? අපේ අම්මා හරි නලකයි අයිස්ක්‍රීම් දෙනම් කියලා බෙහෙත් පෙව්වා. ඒත් දුන්නේ නෑ. මං යනවා ආච්චිලා දිහා. අපි මෙහෙමයි පිටන් හෝදන්නේ. අපි මෙහෙමයි වළං හෝදන්නේ. ලා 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 ලා. අම්මිට අද ගොඩක් සතුටු හිතෙයි. මේ ටික මම හෝදලා දැම්මාම මට අයිස්ක්‍රීම් එකකුත් දෙයි කන්න. චුටි පුතා මොකද්ද දෙයිනේ මේ කරන්නේ? මුළු කුස්සියේම වතුර. හුටා. චුටි පැටියා මොකද්ද මේ කරන්නේ පොඩි අලාම් එකකුත් අරගෙන? මම නැන්ද මේ අලාම් එක තියෙනවා පාන්දර 2ට නැගිටලා අඩන්න. අද මම තාට්ටිගේ කල් එක හොදලා මේ පෙට්‍රෝලුත් ගාලා තියෙන්නේ. අලියට වැඩ අනේ මට. බබා ඔයා මොනවද කියන්න කැමති ඔයාගේ පළවෙනි වතාවට? අනේ මං දැක්ක පෙර ආත්මෙ මගේ නෝනා මාව අල්ලන් ඉන්නවා. අනේ මාව ආපහු එක්කන් යන්න දෙයියනේ. චුටි බබා මොකද මේ තාත්තා දැක්කම අඩනවා කියන්නේ? තාත්තගෙන් බේරගන්න බැහැ අම්මි, කුක්කුයි ත්‍රිපෝෂයි. අම්මයි තාත්තයිට කියන්න එපා කරන්න දෙයක් නෑ. ඒකයි මං මගේ ත්‍රිපෝෂ හංගන්නේ. මොනාද ඔයාගේ අනාගත බලාපොරොත්තුද? දෙපයින් හිට ගන්න එක තමා නැන්දි. පුතේ, ඇයි ඔයා තරහින් වගේ? තරහ නැද්ද නැන්දි? එළියට ආව ගමන් පස්සට ගැහුවේ කවුද කියලා මං හොයන්නේ. මගේ නැන්ද නම් මහා කේලම්කාරියක්. මං පොඩි දඟ වැඩක් කරපු ගමන් අම්මට කියනවා කේලම් කියන්න එපා නැන්දේ. කොහෙද යන්නේ? මම යනවා ආච්චි අම්මා ගාවට. එහෙ මාව රජෙක් වගේ බලා ගන්නවා. අම්මා නම් දවසම ටික්ටොක් බල බල ඉන්නවා. හැබැයි ගෙදරට කවුරු හරි ආවම කියන්නේ මෙයා නිසා මට මුකුත්ම කරගන්න වෙලාවක් නෑ කියලා. පුතේ ඔයා ළඟ තියෙන භයානකම ආයුධය මොකද්ද? මගේ භයානකම ආයුධය තමයි මගේ උඩ දත් දෙක. <laughs> කොහෙන්ද ඔයා මෙච්චර පොඩි කාලෙදි මෙච්චර හොඳට නටන්න ඉගෙන ගත්තේ පුතේ? මම ඉපදුන දවස් ඉඳන් අම්මත් එක්ක ටික්ටොක් කරනවා නැන්දේ. <laughs> පුතා ඔයා මොකද මෙච්චර තරහින් ඉන්නේ? මාමා කිව්වා කාමරේ අස් කළොත් සෙල්ලම් කරන්න දෙනවා කියලා. ඒත් දැන් එයා ගිහින් ෆෝන් එකත් අරගෙන. කොහෙද සෙල්ලම් බඩු ගොඩක් අරන් යන්නේ? අපේ ගෙදර නැන්දේ මට වඩා සෙල්ලම් බඩු එක්ක සෙල්ලම් කරන්නේ අම්මයි තාත්තයි. පුතා කොහෙද මේ කොට්ටෙත් උස්සගෙන යන්නේ? අම්මයි තාත්තයි ගොරවනවා මට නිදා ගන්න බෑ, මම එළියෙන් නිදා ගන්න. පුතේ ඔයා මෙච්චර දුකෙන් ඉන්නේ ඇයි? අම්මා මගෙන් සල්ලි ඉල්ලුවා. ආච්චි ගමේදි දුන්න රුපියල් 50. නැන්දේ කරුණාකර අම්මගේ ෆේස්බුක් එකට දැනුම් දීමක් එවන්න බබාට බඩගිනියි කියලා. මං පැයක් තිස්සේ බලන් ඉන්නවා අම්මා තාම ආවේ නෑ. පුතා ඔයා මොකද කරන්නේ? ආන්ටි, මට පාන්දර 2:30ට ඇලම් එකක් තියලා තියෙන්නේ. මම උදෙන්ම නැගිටලා අම්මව පුදුම කරන්න ලොකුවට අනන්නයි යන්නේ. ඔයා ඇයි මෙච්චර කලබල වෙලා වගේ ඉන්නේ ආන්ටි? මං විහිළුවට අම්මගේ ෆෝන් එකේ භාෂාව වෙනස් කළා. දැන් මට ඒක ආපහු හදන තැන හොයාගන්න බෑ. Yeah, boy. පුතේ නෑදෑයන්ගේ ෆෝන් වල ගේම් නැත්තම් මොකද කරන්නේ? අවුලක් නෑ නැන්දේ. මම ඩවුන්ලෝඩ් කරගන්නම්. පුතේ ඔයාට තියෙන විශේෂ දක්ෂතා මොනවද? නැන්දේ කවුරු හරි වචන 1000ක් කිව්වත් මට මතක එයාලා කියපු එකම එක නරක වචනය විතරයි. පුතා ඔයා මොකටද මේ සල්ලි එකතු කරන්නේ? ආන්ටි, මං මේ සල්ලි එකතු කරන්නේ ලොකු වුණාම හොනට් එකක් ගන්න..